මොනර බතින් පිටකොටුව. එතකොට හෙට බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා අප්‍රේල් අවුරුද්දට අන්තිම දවස් ටිකේ ලොකු සේල් එකක් තියෙන මොනර බතික්කේ දවස් තුනක්. ඔයගොල්ලන්ට ඕන ඇඳුමක් ගොඩක් අඩුවට අපි දාලා තියෙන්නේ. බතික් වගේම බතික් නොවන ඇඳුම් වර්ග, ස්කර්ට්, බ්ලවුස්, කලිසම්, දිග එක කොට එක වර්ග ගණනාවක්. එතකොට ඔයගොල්ලන්ට ඇවිල්ලා තෝරගන්න පුළුවන්. මේ දවස් තුනක් එක දිගට තියෙන්නේ. උදේ වරු වෙන්න බොහෝ දුරට අයිටම් ඉවර වෙන නිසා තොග අවසන් කිරීමේ මහා සේල් එක. එතකොට නොම්බර් 120 මොනර බතික් මැලිබන් වීදියේ තියෙන්නේ. දෙවෙනි හරස් වීදියෙන් ඇවිල්ලා පළවෙනි හන්දිය වමට හැරෙන්න පුළුවන්. හැරුණු ගමන් පේනවා පළවෙනි හරස් වීදියෙන් ඇවිල්ලා එන්නත් පුළුවන්. මැලිබන් වීදියේ නොම්බර් 120 මොනර බතික් විතරමයි. කොටුව මැලිබන් වීදියේ මොනර බතික් එක. එතකොට බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා සේල් එක හෙට ඉඳලා තියෙන්නේ නොම්බර් 120 මොනර බතික් මැලිබන් වීදිය පිටකොටුව විතරමයි..